2022 අවුරුද්දේ Be Free YouTube channel එකේ පළවෙනිම වීඩියෝ එකත් එක්ක තමයි ඔයාලා එකතු වෙලා ඉන්නේ. ඉතින් මේ වීඩියෝ එක ගැන කියන්න කලින් මුලින්ම මම ඔයාලට කියන්න ඕනේ මේ 2022 අවුරුද්ද ඔයාලට සුබම සුබ අවුරුද්දක් වෙන්න ඕනේ කියලා. ඒ වගේම මේ අවුරුද්ද එක්සෑම් ලියන්න ඉන්න නංගිලා මල්ලිලාට වගේම අනිත් නංගිලා මල්ලිලාටත් එයාලා හිතාගෙන ඉන්න විදියට එයාලගේ බලාපොරොත්තු සියල්ලම සාර්ථක කරගන්න පුළුවන් වෙන මහන්සි වෙලා පාඩම් කරලා එක්සෑම් වලින් හොඳ ප්‍රතිඵලයක් ගන්න පුළුවන් වෙන අවුරුද්දක් වෙන්න කියලා මම මුලින්ම ඔයාලට සුබ පතනවා. ඉතින් ගොඩක් නංගිලා මල්ලිලා මගෙන් අහන දෙයක් තමයි දවසට පැය කීයක් පාඩම් කරන්න ඕනද කියන එක. ඉතින් මම හැමතිස්සෙම කියනවා වගේ දවසට පැය කීයක් පාඩම් කරනවද කියන එක නෙමෙයි වැදගත් වෙන්නේ. අපි පාඩම් කරන වෙලාවේ කොච්චර හොඳට ඵලදායීව පාඩම් කරනවද කියන එක තමයි වැදගත් වෙන්නේ. ඉතින් අපි කොච්චර මහන්සි වෙලා බොරුවට පාඩම් කරත් වැඩක් නැහැ. අපි ස්මාර්ට් විදියට පාඩම් කරන්නේ නැත්නම්. අපි ස්මාර්ට් විදියට හරියට පාඩම් කරොත් තමයි අපිට එක්සෑම් වලින් වැඩි ලකුණු ප්‍රමාණයක් ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒක නිසා මම අද වීඩියෝ එකෙන් ඔයාලට කියන්නම් බොරුවට මහන්සි වෙන්නේ නැතුව එක්සෑම් වලින් වැඩි ලකුණු ප්‍රමාණයක් ගන්න මම කරන දේවල් 7ක් ගැන. ඉතින් එහෙනම් වැඩි කතා නැතුවම අපි යමු අද වීඩියෝ එකට. පළවෙනි එක තමයි මම හැම වැඩක්ම ඉවර කරන්න નિયમિત දවසක් දාගන්නවා. ඉතින් අපිට මොකක් හරි වැඩක් ඉවර කරන්න નિયમિત දවසක් නැති වුණාම අපි ඒක ඉස්සරහට කල් දානවා. තව වෙලා තියෙනවනේ ලබන සතියේ නම් අසයින්මන්ට් එක දෙන්න තියෙන්නේ. මම සිකුරාදාම අසයින්මන්ට් එක කරන්න පටන් ගන්නවා කියලා හිතලා අපි ඒක තව පස්සට කල් දානවා. හැබැයි අපි નિયમિત දවසක් දාගත්තොත් අපි කොහොම හරි ඒ දවසට ඒ වැඩේ ඉවර කරන්න තමයි හදන්නේ. ඉතින් ඒක නිසා මම පාඩම් කරන දේවල් වලට වගේම අසයින්මන්ට්ස් වලට හෝම්වර්ක් වලට ඒ හැම දෙයක්ම බාර දෙන්න ඕනි කරලා ඉවර කරන්න ඕනේ નિયમિત දවසක් මම මුලින්ම දාගන්නවා. ඉතින් අසයින්මන්ට්ස් ගත්තම ඒ අසයින්මන්ට් එක ඇත්තටම බාර දෙන්න තියෙන දවසට අඩුම තරමේ දවස් 3කටවත් කලින් තමයි මම මගේ ඩෙඩ්ලයින් එක හදාගන්නේ. ඉතින් එතකොට මම ඒ දවස් 3කට කලින් අසයින්මන්ට් එක කරලා ඉවර වෙන නිසා මට අන්තිම මොහොතේ කලබලෙන් කරලා ඉවර කරන්න දාගලන්න ඕන වෙන්නේ නැහැ. ඒකෙන් මගේ වෙලාවත් ඉතුරු වෙනවා. අනිත් එක තමයි අපි හිතුවොත් මොකක් හරි වැඩක් කරන්න සති දෙකක් තියෙනවා කියලා අපිට ඒ වැඩේ ඉවර කරන්න අනිවාර්යයෙන්ම සති දෙකක්ම යනවා. හැබැයි අපි හිතුවොත් එහෙම අපිට ඒ වැඩේ ඉවර කරන්න පැය 24යි තියෙන්නේ කියලා අපි කොහොම හරි කරලා ඒ වැඩේ පැය 24න් ඉවර කරනවා. ඔයාලත් එහෙම කරලා ඇති. ඉතින් ඒක නිසා තමයි මම ඔයාලට හැමතිස්සෙම කියන්නේ හැම වැඩක්ම ඉවර කරන්න નિયમિત ඩෙඩ්ලයින් එකක් දාගන්න කියලා. එතකොට ඔයාලා කාලේ නාස්ති කරන්නේ නැතුව ඉක්මනට මේ වැඩේ කරන්න ගන්නවා. ඔයාලට උවමනාවෙන් මේ පාඩම් වැඩ වුණත් කරන්න ආසාවක් ඇති වෙනවා ඒකෙන්. දෙවෙනි එක තමයි වැඩිපුර හිතන්න තියෙන දේවල්, තීරණ ගන්න තියෙන දේවල් මම ටිකක් අඩු කරනවා. ඉතින් අපි ගොඩක් වෙලාවට තීරණ ගන්න යනකොට තමයි අපිට ගොඩක් වෙලා ඒ ගැන හිතන්න වෙන්නේ. ඉතින් එතකොට අපේ කාලේ ඒකෙන් චුට්ටක් නාස්ති වෙනවා. ඉතින් උදාහරණයක් විදිහට මම ඔයාලට කියන්නම් ඔයාලා ළඟ ඇඳුම් ගොඩක් තියෙනවා නම් ඔයාලා කොහේ හරි ගමනක් යන්න ලෑස්ති වෙනකොට අල්මාරිය ඇරලා ඒ ඇඳුම් ගොඩ දිහා බලාගෙන හිතන්න ඕනේ අද මම මොකක්ද අඳින්නේ කියලා. ඉතින් ඒකට සෑහෙන වෙලාවක් යනවා. හැබැයි ඔයාලට ඇඳුම් 2-3යි නම් තියෙන්නේ. ඔයාලට ගොඩක් වෙලා හිතන්න දෙයක් නැහැ මොකක්ද අඳින්නේ කියලා. ඒ තුنين එකක්නේ අනිවාර්යෙන් ඇඳගෙන යන්න ඕනේ. හැම වැඩක්ම අන්න ඒ වගේ තමයි. ඔයාලා වැඩි වෙලා තීරණය ගන්න යනකොට ඔයාලට ඒ ගැන වැඩි වෙලා හිතන්නත් වෙනවා. ඉතින් ඒක නිසා ඔයාලා පුළුවන් තරම් ඔයාලා තීරණ ගන්න තියෙන දේවල් අඩු කරන්න. ඒ වගේම තමයි ඔයාලා පාඩම් කරන්න මේසෙට ගියාම ඔයාලා කලින්ම හිතාගෙන හිටියේ නැත්නම් මොනවද පාඩම් කරන්නේ කියලා ඒ වෙලාවේ නම් හිතන්න යන්නේ මම මොනවද පාඩම් කරන්නේ කියලා. එතකොට ඔයාලට එකපාරටම හිතා ගන්න බෑ. මේසෙට ගිහිලා ඔයාලා කල්පනා කරන්න ඕනේ මම මොකක්ද අද පාඩම් කරන්නේ කියලා. ඉතින් සමහර විට එහෙම කල්පනා කරන්න ගියාම ඔයාලට පාඩම් කරන එකත් එපා වෙනවා. එක්ක පස්සෙම කරනවා කියලා ඒව කල් දානවා. ඉතින් ඒක නිසා ඔයාලා කලින්ම තීරණය කරගෙන ඉන්න මොනවද ඔයාලා අද පාඩම් කරන්නේ කියලා. මේ වෙලාවට මොනවද පාඩම් කරන්නේ කියලා. අන්න ඒ විදිහට ඔයාලා ගෙදරදී තීරණ ගන්න තියෙන දේවල් ඔයාලා අනිවාර්යයෙන්ම තීරණ ගන්න ඕනේ නැත්නම් ඒවා පොඩ්ඩක් පස්සට දාන්න. ඒ විදිහට ඔයාලට ඔයාලගේ පාඩම් වැඩවලට වැඩි කාලයක් ඉතුරු කරගන්නත් පුළුවන් වෙනවා. තුන්වෙනි එක තමයි මම සම්පූර්ණ අවධානයම මම ඒ වෙලාවේ කරන වැඩේට විතරයි දෙන්නේ. ඉතින් ඔයාලා හිතලා බලන්න ඔයාලට එක්සෑම් එකට කලින් දවසේ තව ගොඩාක් දේවල් පාඩම් කරන්න තියෙනවා නම් ඔයාලා කොහොම හරි කලබලෙන් පාඩම් කරනවා. එතකොට ඔයාලගේ සම්පූර්ණ අවධානයම තියෙන්නේ මම කොහොම හරි මේ පාඩම පාඩම් කරලා ඉවර කරගන්න ඕනේ කියලා. ඒ වගේම තමයි ඔයාලට හදිසියෙම අසයින්මන්ට් එකක් දෙන්න වුණොත් ඔයාලා කොහොම හරි ඒක ඉක්මනටම කරනවා. වෙන දේවල් හිත ඉන්නේ නැහැ. සම්පූර්ණ අවධානයම තියෙන්නේ ඒක. ඉතින් ඒ වගේ වෙලාවට ඔයාලට වෙලාව ගිහිලා කියලා දන්නේත් නැහැ.
සමහර වෙලාවට කන්න බොන්නත් ඔයාලට අමතක වෙනවා ඇති. ඒ වගේ වෙලාවල් ඔයාලටත් ඇවිල්ලා ඇති. මම අනිවාර්යයෙන්ම දන්නවා. ඔයාලටත් ඉතින් එහෙම වෙලා තියෙනවා නම් පහලින් ඒ ගැන කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඒක නිසා ඔයාලා මේ විදියට සම්පූර්ණයෙන්ම පාඩම් කරන වෙලාවටත් ඒකට අවධානය දුන්නම ඔයාලට කාලේ නාස්ති වෙන්නේ නැතුව අඩු කාලයකින් වැඩි දේවල් ප්‍රමාණයක් පාඩම් කරන්න පුළුවන් වෙනවා. ඊළඟ එක තමයි මොඩියුල්ස්. එහෙමත් නැත්නම් විෂයන් තෝරගන්නකොට මම හොඳට හිතලා තමයි ඒ විෂයන් තෝරගන්නේ. ඉතින් ඔයාලට යුනිවර්සිටීස් වල මේ විදියට මොඩියුල්ස් තෝරගන්න තියෙනවා. ඉතින් සමහර මොඩියුල්ස් අනිවාර්යයෙන්ම කරන්න ඕනේ වගේම තවත් සමහර ඒවා තියෙනවා ඔයාලට තෝරගෙන කැමති එකක් කරන්න පුළුවන් ඒවා. ඒ වගේම ඔයාලා A level වලට කරන්න විෂයන් තෝරගන්නකොට O level වල කාණ්ඩ විෂයන් තෝරගන්නකොටත් මේ විදියට ඔයාලට හොඳට හිතලා ඒ විෂයන් තෝරගන්න වෙනවා. මොකද සමහර විෂයන් තියෙනවා ඔයාලට ලේසියෙන්ම පාඩම් කරලා ඉක්මනටම එක්සෑම් වලදී හොඳ ලකුණු ගන්න පුළුවන් ඒවා. ඒ කියන්නේ සමහර ඒවා පාඩම් කරන්න ඕනෙත් නැහැ නිකන් කියෙව්වමත් ඔයාලට ඒවා මතක හිටිනවා. ඒවා ඒ වගේ විෂයන් වලදී ඔයාලට එක්සෑම් එකේ ලකුණු ගන්න ලේසි. හැබැයි තවත් සමහර විෂයන් තියෙනවා ඒවා වැඩිපුර මහන්සි වෙලා පාඩම් කරන්න ඕනේ. ඉතින් ඔයාලට එක්සෑම් වලින් වැඩි ලකුණු ප්‍රමාණයක් ගන්න ඕන නම් ඔයාලා අර විදියට ලේසියෙන්ම පාස් වෙන්න පුළුවන් විෂයක් තෝරගත්තම ඔයාලට එක්සෑම් වලින් හොඳ ලකුණු ප්‍රමාණයක් ගන්න පුළුවන් වෙනවා. හැබැයි ඔයාලා සමහර ෆීල්ඩ්ස් වලින් ඉස්සරහට යන්න හිතන් ඉන්නකොට ඒ ෆීල්ඩ් එකට අදාළ ඒ විෂයන් ඔයාලට අනිවාර්යයෙන්ම කරන්න වෙන්න පුළුවන්. ඉතින් හැබැයි ඔයාලා ඒ ෆීල්ඩ් එකට ආසයි නම් ඔයාලා ඒ ක්ෂේත්‍රයේ යන්නේ ඔයාලගේම කැමැත්තෙන් නම් ඒ විෂයන් ඔයාලට කොහොමත් අමාරු වෙන්නේ නැහැ. ඒ වගේම තමයි මම අරමුණු හදාගන්නකොට හැමතිස්සෙම මගේ ගෝල් එකට වඩා ගොඩක් ඉස්සරහට යන්න පුළුවන් විදියට තමයි මගේ අරමුණු හදාගන්නේ. ඉතින් මේ 2022 අවුරුද්දේ මුල නිසා ගොඩක් නංගිලා මාලිලා මේ වෙනකොට ගෝල්ස් හදලාත් ඇති. සමහරු තාම ගෝල්ස් හදන ගමන් වෙන්න ඇති. මම ඒ ගැන වෙනමම වීඩියෝ එකකුත් කරා. ඉතින් මේ කොහොම වුණත් සමහර නංගිලා මාලිලා A level exam එකෙන් A3ක් ගන්නවා කියලා ගෝල්ස් හදා ගන්නවා. තවත් සමහරු O level වලට A9ක් ගන්නවා කියලා ගෝල්ස් හදා ගන්නවා. අනිත් නංගිලා මාලිලා එක්සෑම්ස් වලින් ලකුණු 180ක් හැම විෂයකටම අර ගන්නවා කියලා ගෝල්ස් හදා ගන්නවා. අන්න ඒ වගේ ගෝල්ස් හදා ගන්නවා වෙන්න පුළුවන්. මේ විදියට ගෝල්ස් හදාගෙන ඔයාලා හැබැයි ඒ ගෝල් එකට ගැලපෙන විදියට වැඩ කරේ නැත්තම් ඔයාලට ඒ ගෝල් එක ළඟා කරගන්න බැරි වෙනවා. ඉතින් ඔයාලා A3ක් ගන්න ඕනි කියලා ඔයාලගේ ගෝල් එක හදාගත්තට ඔයාලා සාමාන්‍යයෙන් වැඩිපුර පාඩම් කරන්නේ නැත්තම් normal exam එක පාස් වෙන තරමට විතරයි නම් පාඩම් කරන්නේ ඔයාලට A3 ගෝල් එකට යන්න බැරි වෙනවා. ඉතින් ඒක නිසා ඔයාලා හැමදෙස්සෙම ඔයාලගේ අරමුණු හදාගන්නකොට ඒ ගෝල් එකට වඩා ඉස්සරහින් යන්න විදියට අරමුණු හදාගන්න ඕනේ. ඒ කියන්නේ ඔයාලා එක්සෑම් එකේ හැම විෂයකින්ම 80%කට වඩා ගන්න ටාගට් කරගෙන ඉන්නවා නම් ඔයාලා 100%ම ගන්න පුළුවන් වෙන විදියට මහන්සි වෙලා වැඩ කරන්න ඕනේ. එතකොට තමයි ඔයාලට අඩුම තරමේ 80%ක්වත් ගන්න පුළුවන් වෙන්නේ. අර කියමනක් තියෙන්නේ හදාල්ලන්න try කරොත් තමයි අපිට තරුවක් හරි අල්ලගන්න පුළුවන් වෙන්නේ කියලා. අන්න ඒ වගේ. අනිත් එක තමයි මට උනන්දුව කොච්චර නැති වුණත් මම මේ වෙලාවට පාඩම් කරන්න තියෙන එක පාඩම් කරන්න පටන් ගන්නවා. ඉතින් ගොඩක් නංගිලා මලිලා මගෙන් අහන තවත් දෙයක් තමයි අක්කේ මට පාඩම් කරන්න හිතෙන්නේ නැහැ. පාඩම් කරන්න උනන්දුව ඇති කරගන්නේ කොහොමද? අන්න ඒ වගේ දේවල්. ඉතින් සමහර වෙලාවට ඒකට හොඳම දේ තමයි ඒ වෙලාවට පාඩම් කරන්න පටන් ගන්න එක. ඉතින් අපි කොච්චර හිතුවත් අපිට පාඩම් කරන්න උනන්දුවක් නැහැ කියලා අපි පටන් ගත්තොත් අපි ඒක දිගටම කරගෙන යනවා. ඉතින් ඔයාලට පාඩම් කරන්න ගොඩාක් දේවල් තියෙනකොට එහෙමත් නැත්නම් වචන 5000ක විතර අසයින්මන්ට් එකක් හදන්න තියෙනකොට සමහර විට ඔයාලට පටන් ගන්න හිතෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒත් ඔයා මම මුල් පිටුව විතරක් හදනවා කියලා අසයින්මන්ට් එක කරන්න පටන් ගත්තොත් ඔයාලා ගොඩක් වෙලාවට මුල් පිටුව විතරක් හදලා නවත්තන්නේ නැහැ. අඩුම තරමේ තව පිටු 5ක්වත් හදනවා. ඉතින් ඒක නිසා තමයි මම ඔයාලට කියන්නේ හැමතිස්සෙම ඔයාලට උනන්දුව නැති වුණත් කොහොම හරි ඒ දේ කරන්න පටන් ගන්න. එක වචනයක් හරි මතක තියාගන්නවා කියලා පාඩම් කරන්න පටන් ගන්න. එතකොට ඔයාලා අනිවාර්යයෙන්ම පාඩමේ පිටු ගොඩක් පාඩම් කරලා තමයි නවත්තන්නේ. ඉතින් ඔයාලට උනන්දුව නැත්තම් ඔයාලගේ කාලය ඉතුරු කරගන්න වැඩි ප්‍රමාණයක් පාඩම් කරන්න මේකත් හොඳ ටිප් එකක්. 7 වෙනි එක තමයි මට දවසේ හොඳටම ශක්තිය තියෙන වෙලාවට තමයි මම පාඩම් කරන වැඩ ටික යොදාගන්නේ. ඉතින් අපි කාලය කළමනාකරණය කරනවා වගේම අපේ ශරීරයේ තියෙන ශක්තියත් කළමනාකරණය කරන්න පුරුදු වෙන්න ඕනේ. එතකොට තමයි අපිට හරියට ඕනේ වැඩක් කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි ස්මාර්ට් විදියට පාඩම් කරනවා කියලා කියන්නේ අපි පාඩම් කරන දේවල් අපිට ලේසි කරගන්න එක. ඉතින් හැමෝටම දවසේ සමහර වෙලාවක් තියෙනවා ඒ වෙලාවට හොඳටම වැඩ කරන්න පුළුවන්. ඇඟේ ශක්තිය හොඳටම තියෙනවා. තවත් සමහර වෙලාවකට වැඩ කරන්න හිතෙන්නේ නැහැ. මහන්සි දැනෙනවා. ඉතින් ඒක නිසා ඔයාලා හොඳටම දැනගෙන ඉන්න ඕනේ ඔයාලගේ ඇඟේ ශක්තිය වැඩිපුරම තියෙන්නේ මොන වගේ වෙලාවටද? වැඩිපුර වැඩක් කරන්න බැරි, කම්මැලි හිතෙන්නේ, මහන්සි දැනෙන්නේ මොන වගේ වෙලාවටද කියලා.
ඉතින් මට නම් සාමාන්‍යයෙන් උදේට නැගිට්ට ගමන් දවසේ උදේ කාලේ තමයි හොඳටම ශක්තිය තියෙන්නේ. ඉතින් ඒක නිසා මම ඒ වෙලාවට පුළුවන් තරම් පාඩම් කරන වැඩ යොදා ගන්නවා. රෑ වෙනකොට මට ටිකක් කම්මැලි මහන්සි හිතෙනවා වැඩක් කරන්න හිතෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා මම පුළුවන් තරම් පාඩම් කරන ඒවා රෑට දාන්නේ නැතුව ගණන් හදන ඒවා හවස් වරුවට රෑට තියාගෙන පාඩම් කරන දේවල් පුළුවන් තරම් උදේ වරුවට දාගන්නවා. ඉතින් මගේ ශරීරයේ ශක්තිය හොඳටම තියෙන වෙලාවට මම පාඩම් කරන්න යොදාගත්තම මට ලේසියෙන්ම පාඩම් කරන්න පුළුවන් වෙනවා. අඩු කාලයකින් වැඩි පාඩම් ප්‍රමාණයක් පාඩම් කරලා ඉවර කරන්නත් ඒක මට ලොකු උදව්වක් වෙනවා. බොරුවට මහන්සි වෙන්නේ නැතුව එක්සෑම්ස් වලින් හොඳට ලකුණු ගන්න මම කරන දේවල් 7ක් මම ඔයාලට අද වීඩියෝ එකකින් අරගෙන ආවා. ඉතින් මේ කරුණු 7 ඔයාලට try කරලා බලන්න පුළුවන්. මේ දේවල් වලින් ඔයාලට මොන ක්‍රමද හරි ගියේ කියලා පහලින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් මේකට ලයික් කරලා ඔයාලගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඔයාලා තාමත් අපේ Be Free YouTube channel එකට subscribe කරලා නැත්නම් දැම්මම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න මේ වගේ තවත් ගොඩක් වැදගත් study tips videos බලන්න. එහෙනම් අපි මේ වගේම තවත් වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු.